ඔයා වැඩිහිටි කෙනෙක් නම් ඔයාගේ දරුවට ඉංග්‍රීසි උගන්වන ගැන ඔයා ගොඩක් උනන්දු ඇති. ඔයා වැඩිහිටියෙක් වෙලා ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න පටන් ගන්න කෙනෙක් නම් ඔයාටත් මේ වාක්‍ය විස්ස ඉතාමත් වැදගත් වෙයි. ඉංග්‍රීසි ඉගෙන ගන්න පටන් ගන්න ළමයෙක්ට හරි නැත්නම් ළමයෙක් නොවන ඕනම කෙනෙක්ට හරි මේ ඉංග්‍රීසි වාක්‍ය විස්ස ඉතාමත් වැදගත්. මේ වීඩියෝ එක ඉවර වෙද්දී ඔයාට මේ වාක්‍ය විස්ස මතක තියාගන්නත් පුළුවන් මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණොත්. එහෙනම් වැඩි කතාවක් ඕනේ නැහැ. අද අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොනවද ඉංග්‍රීසි වාක්‍ය 20 කියලා. Get up early. උදෙන්ම නැගිටින්න කියලා කාට හරි කොහොමද කියන්නේ? Get up early. කලින්ම නැගිටින්න. එහෙම නැත්නම් උදෑසනින්ම නැගිටින්න. Say it again. Get up early. මේ විදිහට ඔයා කියලා ප්‍රැක්ටිස් කරන්න ඕනේ. Get up early. උදෙන්ම අවදි වෙන්න. එහෙම නැත්නම් උදෙන්ම නැගිටින්න. Go and play. මොකද්ද go and play කියලා කියන්නේ? ගිහිල්ලා සෙල්ලම් කරන්න. යන්න ගිහින් සෙල්ලම් කරන්න. මේ වගේ වාක්‍යයක් ඉංග්‍රීසි වලින් කියන්නේ go and play කියන එක. මේ and වලින් මේ වාක්‍ය සම්බන්ධ වෙන්නේ ගිහින් සෙල්ලම් කරන්න කියන විදිහට. Go and play. ගිහින් සෙල්ලම් කරන්න. Listen to me. පොඩ්ඩක් මං කියන දේට ඇහුම්කන් දෙන්න. කාගේ හරි අවධානය ගන්න ඕන නම් ළමයෙක්ට කියන්න ඕන නම් මං කියන දේට චුට්ටක් ඇහුම්කන් දෙන්න. මං කියන දේ පොඩ්ඩක් අහන්න කියලා ඔයාට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් listen to me. මං කියන දේට ඇහුම්කන් දෙන්න. Listen to me. Do you have any homework? ළමයෙක් ගෙදර ආවට පස්සේ ඔයාට අහන්න පුළුවන් ඔයාට ගෙදර වැඩ මොනවා හරි දීලා තියෙනවද ස්කෝලෙන් කරන්න දීපු කියලා. කොහොමද ඉංග්‍රීසි වලින් අහන්නේ? Do you have ඔයාට තියෙනවද? any homework කියන්නේ මොනවා හරි ගෙදර වැඩ තියෙනවද කියන එක. Do you have any homework? ඔයාට ගෙදර වැඩ මොනවා හරි තියෙනවද? Have you had breakfast? Have you had breakfast කියන්නේ ඔයා උදේ කෑම කාලද ඉන්නේ. Have you had breakfast? ඔයා උදේ කෑම අරගෙනද ඉන්නේ. What's going on? මොකද වෙන්නේ ඔතන? හිතන්නකෝ යාළුවෙක් හම් වෙනවා මේ දවස්වල මොකද වෙන්නේ ඉතින්? What's going on? මොකද්ද වෙන්න යන්නේ? ඉතින් මේ වගේ තේරුමක් ගන්න පුළුවන්. What's going on? මොකද වෙන්නේ ඉතින්? Comb your hair. comb කියලා කියන්නේ පීරනවාට comb your hair කියලා කියන්නේ ඔයාගේ කොණ්ඩේ පීර ගන්න කියන එක. comb your hair ඔයාගේ කොණ්ඩේ පීර ගන්න. You may fall down. Fall down කියලා කියන්නේ වැටෙන්න පුළුවන් කියන එක. You may ඉඩ තියෙනවා. ඔයා වැටෙන්න ඉඩ තියෙනවා. ඔතනින් බලාගෙන පරිස්සමට යන්න. You may fall down. ඔයා වැටෙන්න ඉඩ තියෙනවා. You may fall down. Enjoy yourself. ඔයා විනෝද වෙන්න. එහෙම නැත්නම් මොනවා හරි දෙයකින් ඔයාටම සතුටු වෙන්න කියලා කාට හරි කියන්න පුළුවන්. Enjoy yourself කියලා. ඔයා දැන් ඔයාගේ විනෝදය ගන්න සතුටු වෙන්න ඔය විදිහට ඉන්න. Enjoy yourself. ඔයා විනෝද වෙන්න. ඔයා ඕකෙන් විනෝද වෙන්න. Enjoy yourself. See you next time. කාවා හරි හමු වෙලා එයාව සමුදෙන වෙලාවට එයාට සමුදෙන වෙලාවට ඔයා මොකක්ද කියන්නේ? ඊළඟ පාර අනිවාර්යෙන් ඔයා හම්බෙන්නම්. See you next time. ඉතින් සමු ගන්නකොට මේ වාක්‍ය කියන්න පුළුවන්. See you next time. වා මේක දිගින් දිගටම කියලා පුරුදු වෙන්න. යාළුවන්ට මේක කියන්න. See you next time. I am hungry. I'm hungry කියලා කියන්නත් පුළුවන්. I'm කියන එක කෙටි වෙලා කියන්නත් පුළුවන්. මට බඩගිනි හරිම සරලව කිව්වොත් එහෙම I'm hungry. මට බඩගිනි. Wash your face. ඔයාගේ මූණ හොදගන්න. මේක සරල වාක්‍යයක් වුණාට ඔයා මේ වාක්‍ය කියන්නේ නැහැ නේද? ඉතින් මේක කියලා පුරුදු වෙන්න. Wash your face. අපිට කියන්න පුළුවන් wash your face, wash your hands, wash your legs. ඕන විදිහකට කියන්න පුළුවන් wash your face. ඔයාගේ මූණ හොදගන්න, මූණ පිරිසිදු කරගන්න. Wash your face. Respect your elders. ඔයාගේ වැඩිහිටියන්ට ගරු කරන්න. වැඩිහිටියෝ ඉන්නවනේ අම්මා තාත්තා වෙන්න පුළුවන්, වැඩිහිටියෝ වෙන්න පුළුවන්. එයාලට ගරු කරන්න. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? Respect your elders. ඔයාලගේ වැඩිහිටියන්ට ගරු කරන්න. Respect your elders. Take a bit. යාළුවෙක් ඉන්නවා එකපාරට ගොඩාක් කෑම කන. එයා කෑම කන්න කලින් ඔයාට කියන්න පුළුවන් ටිකක් ගන්න, ගොඩක් ගන්න එපා. එකපාර ගොඩක් ගන්න එපා. චුට්ටක් ගන්න. Take a bit. චුට්ටක් ගන්න. නැත්නම් චුට්ටක් කාලා බලන්න කියලා මේක ගන්නත් පුළුවන්. Take a bit. ටිකක් ගන්න. Listen to your teachers. ඔයාගේ ගුරුවරුන්ට ඔයා ඇහුම්කන් දෙන්න ඕනේ. ළමයාට කියලා දෙන්න teachersලට ඇහුම්කන් දෙන්න ඕනේ කියලා. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? Listen to your teachers. Don't be afraid. බය වෙන්න එපා. මේකට අවුලක් වෙන්නේ නැහැ. Don't be afraid. මොනවා හරි අලුතෙන් දෙයක් හඳුන්වා දෙන්න යනකොට මේකට බය වෙන්න එපා. මේක චෙක් කරලා බලන්න. නැත්නම් මේ වැඩේ කරලා බලන්න.
පුළුවන් try කරලා බලන්න. Don't be afraid. බය වෙන්න එපා. Turn off the light. light එක වහන්න කියලා ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? හරිම සරලයි. Turn off the light. මේ විදිහට කියලා පුරුදු වෙන්න. Turn off the light. light එක වහන්න. Go ahead. Go ahead කියන එකේ තේරුම් කිහිපයක් තියෙනවා. දෙයක් පටන් අරන් දිගටම කරගෙන යනවා කියලා අපිට කියන්නත් පුළුවන්, නැත්නම් ඉදිරියටම කරගෙන යන්න. ඉතින් මේ වගේ අදහසක් ගන්න පුළුවන්. Go ahead. දිගටම කරගෙන යන්න. Go ahead. Turn on the light. light එක කලින් වහන්න කිව්වනේ. දැන් light එක දාන්න කියලා කියනවා. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? Turn on the light. light එක දාන්න. Turn on the light. Prepare the bed. ඇඳ සකස් කරන්න. ඇඳ හදන්න. උදේ නැගිට්ටට පස්සේ ගොඩක් අයට මේක අමතක වෙන දෙයක් නේ. ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද ඇඳ සකස් කරන්න? ඇඳ තිබ්බ විදිහට හදන්න. Prepare the bed. Prepare the bed. ඇඳ හදන්න. Prepare the bed. මෙතනින් වාක්‍ය 20 අවසන් වෙනවා. මේ වාක්‍ය 20 සරලයි කියලා අතහැරලා දාන්න එපා. වීඩියෝ එක ආපහු සැරයක් බලන්න. මේ වාක්‍ය 20 ඔයාගේ ජීවිතේට එකතු කරගන්න පුළුවන්. ඉතින් දිගටම මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් ඉංග්‍රීසි තින්දර YouTube channel එක subscribe කරන්න, bell icon එකත් click කරගන්න. හැමදාම මම මේ වගේ වීඩියෝස් විශාල ප්‍රමාණයක් අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. next video එකෙන් ඉක්මනටම හමු වෙමු.